අයිබෝන් කියලා පිළිගන්නවා අදත් dslr YouTube channel එකට. ඉතින් ඔයා YouTuber කෙනෙක් නම් අනිවාර්යයෙන්ම නැත්තම් ඔයා photographer කෙනෙක් නම් නැත්තම් videographer කෙනෙක් නම් ඔයා video photography field එකේ ඉන්නවා නම් අවශ්‍යම වෙන දෙයක් තමයි මෙන්න මේ tripod එකක් කියන්නේ. ඉතින් මාකට් එකේ තියෙනවා dslr වල tripod සහ ඔයා mobile එකෙන් video කරන කෙනෙක් නම් mobile එකටත් tripod ගණනාවක් තියෙනවා. ඉතින් මොබයිල් එකේ tripod එකක් නම් ඔයගොල්ලන්ට 18 2000 මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මේකේ තියෙන අවාසිය තමයි මොබයිල් tripod වල මේ ගොඩක්ම හයියක් බලා ගන්න පුළුවන් ඉන්නේ නැහැ. ගොඩක්ම හීනි ලෙග් තමයි තියෙන්නේ. ඒකින්ද ඔයගොල්ලන්ට මේ ගොඩක් කාලයක් පාවිච්චි කරන්න බෑ. ඉතින් අද අරන් ඇවිල්ලා තින්නේ ඔයා DSLR කැමරා එකක් යූස් කරනවා නම් ඒකට ගොඩක් හොඳම tripod එකක්. එහෙමත් නැත්නම් ඔයා මොබයිල් එකෙන් වීඩියෝ කරන කෙනෙක් නම් ඒකටත් ඕගොල්ලන්ට ගොඩක් ශක්තිමත්තාවයක් තියෙන tripod එකක් තමයි මේ. ඉතින් මේ තමයි weifeng සමාගමේ WT3540 කියන මෙන්න මේ සුපිරිම tripod එක. ඉතින් අද අපි මෙන්න මේක අන්බොක්ස් කරලා ඒ වගේම මේක හොඳද මේක මිල ගණන් කොහමද ඒ හැම දෙයක් ගැනම කතා කරනවා. මුලින්ම කියන්න ඕනේ මම පල්ලෙහා description එකේ ඔයගොල්ලන්ට link එකක් දාලා දිනවා. ඒ link එකෙන් ගිහලා අනිවාර්යෙන් මේක buy කරන්න. මොකද මේකේ fake versions ඉඳන් තියෙනවා. ඒකින්ද මම දාලා තිබ්බ link එකෙන් ගිහිල්ලා ගත්තොතින් ඔයගොල්ලන්ට මේක ඉලදී ගන්න පුළුවන් 5150කට. ඉතින් මේකේ voucher එකක් ගත්තොත් new user bonus එක 150ක් ගත්ත හැකි. එතකොට shipping එකට 150යි 5150ක් විතරයි මේක ඔයගොල්ලන්ට ගෙදරටම ගෙන්න ගන්න මුදලක් යන්නේ. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් මෙන්න මේක unbox කරලා review කරලා මේක හොඳද නරකද හැම දෙයක් ගැනම කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ YouTube channel එකේ වීඩියෝ එකක් බලන්නේ පළවෙනි පාට නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම ඊට පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපි මේක අන්බොක්ස් කරගමු. ඉතින් පළවෙනියට අපිට මේක අන්බොක්ස් කරගත්ත ගමන් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේකේ උඩින්ම බලා ගන්න පුළුවන් weifeng WT3540 කියලා. ඒ වගේම කැමරා camcorder tripod කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට tripod එකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. සයිඩ් එකේ පොඩි විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම පිටිපස්සේ බලා ගන්න පුළුවන් quick release plate එකක් තියෙනවා කියලා. ඒ වගේම dual bubble level එකකුත් තියෙනවලු. ඒ වගේම leg locks මේකේ ගොඩක් හොඳ quality එකකින් බලා ගන්න පුළුවන්. සමහර ඒවා රබර් වගේ feel එකක් තමයි ඉන්නේ. හැබැයි මේක ප්ලාස්ටික්. ඒ වගේම මෙන්න මේ tripod එකේ අවශ්‍ය හැම තැනකටම ඇලුමිනියම් ලබා දීලා ඇලුමිනියම් වලින් තමයි හදලා තියෙන්නේ. ඒකින්ද මේකේ ශක්තිමත්භාවය ගොඩක් හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේක unbox කරගමු. පළවෙනියට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් unbox කරගත්ත ගමන් මේකේ carrier case එකක් තමයි බලා ගන්න පුළුවන් එන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහේ ටිකොලයකට දාලා අපේ tripod එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක durability එක අතින් ගත්තොත් ගොඩක්ම හොඳයි. ඉතින් අපි දැන් මේක ගැන කතා කරමු. ඉතින් මේකෙන් ගොඩක් හොඳ stable shot එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ box එකේ ඔයගොල්ලන්ට mobile mount එකක් එන්නේ නැහැ. මොකද මේක DSLR tripod එකක් නිසා. ඉතින් ඔය හොඳ මට්ටමක තියෙනවා. ඉතින් මම පාවිච්චි කරේ ඉස්සෙල්ලා Miyabi SL 1800 කින් tripod එක ලංකාවේ මිලදී ගන්න පුළුවන් ඉන්නේ නැහැ. ඒක පිටරට එකක්. ඉතින් කොහොම වුණත් මේකේ අපිට ගොඩක් හොඳ හුක් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් ඒවල රබර් වගේ ෆිනිෂ් එකට තමයි මේ හුක් බලා ගන්න පුළුවන් ඉන්නේ. හැබැයි මේකේ ප්ලාස්ටික් වලත් ගොඩක් හොඳම ප්ලාස්ටික් එකේ මැටීරියල් එකෙන් තමයි මේක හදලා තියෙන්නේ. ඒ වගේම quick release plate එකත් ගොඩක් හොඳ මට්ටමක බලා ගන්න පුළුවන්. සහ මේකෙන් ගොඩක් හොඳ ස්ටේබල් ෂොට් එකක් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ උස ගැන කතා කරොත් මේක මිලිමීටර් 1575ක් වෙනකන් එක්ස්ටෙන්ඩ් කරත හැකි. ඒ වගේම මේක පොඩි කරත හැකි මිලිමීටර් 610ක් වෙනකන්. ඒ වගේම ඇලුමිනියම් ලෙග්ස් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම මේක ඇත්තටම මාර ගොඩ හොඳ tripod එකක්. මේ වගේ price range එකේ තියෙන budget ඔය YouTube පටන් ගන්න වගේ පාවිච්චි කරන මේ ගොඩක් ඇත්තටම හොඳයි. ඉතින් ඔය ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් මම මේකේ buy link එක ඔයගොල්ලන්ට පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයා අද මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න.
ඒ වගේම ලයික් කරන්න වීඩියෝ එකට subscribe කරන්න. ඒ වගේම මම පල්ලේ description එකේ මේකේ link එක දාලා තියෙනවා 5150කට විතර price එකට මේක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.